So, here it's happening, Thought Gallery, the Tote Bag Painting Workshop organized by Leo Club of Athugalpura for the second time at Love Breeze Kurunegala. So, if you like to take part in small business like tote bag painting and spend your leisure time effectively, you also can join with Leo Club of Athugalpura. See you there. Hi මම දිල්ෂි. අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එකක් එක්ක. ඉතින් මම තමයි අද ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එක කන්ඩක්ට් කරේ. ඉතින් ඇතුගල්පුර ලියෝස් ක්ලබ් එකෙන් තමයි අද ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එක ඕගනයිස් කරලා තියෙන්නේ. ඉතින් අපි අද ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එකක් ඕගනයිස් කළේ ටෝට් බෑග් පේන්ටිං බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ළමයින්ට හෙල්ප් එකක් විදියට, ඒ වගේම ක්‍රියේටිව් දේවල් කරන්න ආසා කට්ටියට ඉන්නවා නම් ඒ කට්ටියට හෙල්ප් එකක් විදියට තමයි මේ ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එක අපි අද ඕගනයිස් කරේ. අපි අද මේ ඉවෙන්ට් එක ඕගනයිස් කරේ දෙවෙනි සැරේට. ඒ කියන්නේ ගිය අවුරුද්දෙත් අපි මේ විදිහටම ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එකක් කළා. ඉතින් මේ තියෙන්නේ අද පේන්ට් කරපු ටෝට් බෑග් එකක්. ඉතින් ඔයාලට මේ සැරේ ටෝට් බෑග් පේන්ටිං වර්ක්ෂොප් එකට එන්න චාන්ස් එක මිස් වුණා නම් ඊළඟ සැරේ අපිත් එක්ක ජොයින් වෙන්න ඔයාලට පුළුවන්. Good evening. Campus එකේ ලෙක්චර්ස් එක්ක ජොබ් එකත් එක්ක ස්ට්‍රෙස් වෙලා ඉන්න අපිට අද මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ඕගනයිස් කරලා මේ වගේ පොඩි ස්ට්‍රෙස් රිලීස් කරගන්න දවසක් අපිට හදලා දුන්න එක ගැන මුලින්ම ඇතුගල්පුර ලියෝ ක්ලබ් එකට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ ප්‍රෝග්‍රෑම් එක චෙයා කරපු අපේ හිමාෂි අක්කටත් ගොඩක් thanks කරනවා. ටෝට් බෑග් පේන්ට් කරන්න එක ගැන කිසිම අයිඩියා එකක් අපිට මුලින් තිබ්බේ නෑ. ඒ ගැන අපිට කියලා දීලා අද මේ ප්‍රෝග්‍රෑම් එක මෙහෙයවපු දිල්ෂි අක්කට ගොඩක් thanks කරනවා. ඇත්තටම හොඳ වැඩසටහනක්. ගිය පාර මේ ඇතුගල්පුර ලියෝ ක්ලබ් එකත් එක්ක මේ දෙවෙනි පාර මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ. ගිය පාර ජොයින් වෙන්න බැරි වුණා. මේ පාර ඒක ජොයින් වුණා. ඇත්තටම ගොඩක් සතුටුයි. ලස්සන පේන්ට් එකක් එක්ක බෑග් එක අපි පේන්ට් කරලා ඉවර කරා. ඉතින් ගොඩක් සතුටුයි මේකත් එක්ක ජොයින් වෙන්න ලැබුණ එක ගැන. Thank you. Hi, මගේ නම හසිනි. ඇත්තටම මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා ලියෝ ක්ලබ් එකට මේ වගේ දෙයක් ඕගනයිස් කරපු එක ගැන. මම කියන්න කැමති මං ඇත්තටම මේකට මේ සහභාගි වෙන දෙවෙනි පාර. මං ඇත්තටම පළවෙනි පාර වගේම දෙවෙනි පාරත් ගොඩක් එන්ජොයි වුණා මේකෙන්. මගේ පේන්ටිං ස්කිල් එක වගේම මගේ විවේක කාලය ගත කරන්නත් මට මේක ගොඩක් ප්‍රයෝජනවත් වුණා. ඇත්තටම මං ගොඩක් ස්තුතිවන්ත වෙනවා ලියෝ ක්ලබ් එකට මේ වගේ දෙයක් මේ ඕගනයිස් කරපු එක ගැන. හායි, මගේ නම සන්තිසි ගමගේ. කුරුණෑගල ලව් බ්‍රීස් එකේ අද ඇතුගල්පුර ලියෝ සංගමෙන් සංවිධානය කරපු ටෝට් බෑග් පේන්ටිං ප්‍රොජෙක්ට් එකක් තිබ්බා. ඇත්තටම ගොඩක් හොඳ ප්‍රොජෙක්ට් එකක්. අපි කොහොමත් ස්ට්‍රෙස්ෆුල් ලයිෆ් එකක ඉන්නේ. ඒකට ඇත්තටම මේ වගේ දෙයක් තියෙන එක අපේ ස්ට්‍රෙස් රිලීස් කරගන්න ඇත්තටම ගොඩක් හොඳයි. ඒ විනෝදය විතරක් නෙමෙයි, ඇත්තටම මේකෙන් මාකටිං පැත්තෙනුත් ලොකු දෙයක් තියෙනවා. කුරුණෑගලට ඇත්තටම කුරුණෑගල මෙහෙම ප්‍රොජෙක්ට් අඩුයි. මේ වගේ දෙයක් ඇතුගල්පුර ලියෝ ක්ලබ් එකෙන් කරන එක ඇත්තටම ගොඩක් හොඳයි. අපි ඔක්කොම සතුටු වුණා. ඇත්තටම හොඳ ප්‍රොජෙක්ට් එකක්.